හරි. එතකොට අපිට චුට්ටක් කියන්න PTE examination එකට අදාළව ස්පීකින් මොඩියුල් එකේ මොනවද තියෙන අලුත්ම ටිප්ස් අපේ ස්ටුඩන්ට්ස්ලාට කියලා දෙන්න පුළුවන් අද දවසේ? දැන් මේක අලුත් ටිප් එකක් නෙමෙයි සර්. ඇත්තටම කියනවා නම් ස්පීකින් මොඩියුල් එකේ ගොඩක් තියෙන්නේ මිත්ස්. මේ මිත්ස් නිසා තමයි ළමයින්ට ස්පීකින් මොඩියුල් එක හරියට කරගන්න බැරි. ගොඩක් අය මම උදාහරණයකට කිව්වොත් එහෙම ෆ්ලුවන්සි. දැන් ෆ්ලුවන්සි වලට තමයි ස්පීකින් වල අපිට වැඩිම මාක්ස් ප්‍රමාණයක් හම්බ වෙන්නේ. කියන්නේ ප්‍රොනන්සියේෂන් කන්ටෙන්ට් දෙකට වඩා ඒ දෙකත් එක කම්පෙයාර් කළාම ෆ්ලුවන්සි ඔයා හොඳට ෆ්ලුවන්සි මේන්ටේන් කරන්න. ඒක ගොඩක් අය හිතනවා ෆ්ලුවන්සි කියන්නේ වේගෙන් කියාගෙන යන එක කියලා. නෑ. ෆ්ලුවන්සි කියන්නේ වේගෙන් කතා කරන එක නෙමෙයි හෙසිටේෂන් ෆ්‍රී කන්ටිනියස්ලි කතා කරන එක. එතකොට තව දෙයක් තමයි ළමයින්ට තේරෙන්නේ නැහැ කන්ටිනියස්ලි කතා කරගෙන යනකොට දැන් අපි පුරුදු වෙලා තියෙන විදිහ විශේෂයෙන් ලෝකල්ස්ලා කන්ටිනියස්ලි කතා කරගෙන යනකොට ඒගොල්ලෝ මොකද කරන්නේ ෆුල් ස්ටොප් තියෙන තැන්වල නතර කරනවා කමාස් තියෙන තැන්වල හිස් තියනවා ඒ කියන්නේ ඒගොල්ලෝ බ්‍රීත් ඉන් පෝසස් ගන්නවා මේක තමයි ටිප් එක බ්‍රීත් ඉන් පෝසස් ගන්න අපි කමා එකකදී අපි මොකද කරන්නේ අපේ වොයිස් එක අප් කරනවා කියන්නේ හඬ උස් කරනවා හැමතිස්සෙම ෆුල් ස්ටොප් එකකදී අපි වොයිස් ලෝ කරනවා. වොයිස් ලෝ කරද්දී අපිට බ්‍රීත් කරන්න අමාරුයි. වොයිස් ලෝ කරලා බ්‍රීත් කරද්දී අපිට සාමාන්‍ය කාලයක් යනවා. එතකොට අපේ ෆ්ලෝ එකට ඒක හානියක් වෙන්න පුළුවන්. දැන් කවුරු හරි කෙනෙක් තර්ක කරන්න පුළුවන් ඉතින් ෆුල් ස්ටොප් එකකදී අපි නතර කරන්න ඕනේ කියලා. ඔව් ෆුල් ස්ටොප් එකකදී නතර කරනවා කියන එක පෙන්වන්න තමයි අපි වොයිස් ලෝ කරන්නේ. හැබැයි අපිට හුස්ම ගන්න ඕන. අපිට පෙන්වන්න ඕනේ මේක one line one shot කිව්වා කියන එක. one breath කිව්වා කියන එක. හැබැයි අපිට නොතේරෙන්න software එකට නොතේරෙන්න අපිට පුළුවන් voice increase කරාදී. ඒ කියන්නේ අපි කමා එකකදී හැමදෙස්සම voice එක චුට්ටක් උස්සනවා. ඒ උස්සනවත් එකම අපිට හුස්ම ගන්න පුළුවන්. අනිත් එක තමයි ගොඩක් අය වචන කඩ කියන්නේ. එක දිගට කිව්වට වචන කඩ කියන්නේ. මේ වචන කියන්නේ එක වර්ඩ් එකක් කඩන්න නැතුව අපිට පුළුවන් ඒ වර්ඩ් එක ස්ට්‍රෙච් කරලා කියන්න. ඒ වර්ඩ් එක ස්ට්‍රෙච් කරලා ඊළඟ වර්ඩ් එකත් එක්ක ලින්ක් කරන්න හැමතිස්සෙම. ඒ වර්ඩ් එක හොඳට ස්ට්‍රෙච් කරලා my name is කියනවට වඩා my name is අර එකටම කියන්න පුළුවන් ස්ටයිල් එකක් හැදෙනවා. ඔයා එක වචනයක් ස්ට්‍රෙච් කරලා ඊළඟ වචනෙත් එක්ක එක ලින්ක් කරන්න. ඔය ස්ටයිල් එකට පුරුදු වුණොත් ඔටෝමැටිකලි ඔයාගේ අර වේගෙන් ස්පීඩ් කතා කරන කෙනෙක් නම් ගොඩක් අය හෙසිටේට් වුණාම වේගෙන් කතා කරගෙන යනවා. ඒතකොට මේක නතර කරන්න හොඳම දේ ඔයා වචනේ ස්ට්‍රෙච් කරන්න. හොඳට ඇදලා කියන්න. ඇදලා කියලා ඊළඟ වචනෙත් එක්ක ගාවන්න. ඊළඟ වචනෙට හිස් තියන්න නැතුව ඒකත් එක්කම කියාගෙන යන්න. මොකද ස්ට්‍රෙච් කරද්දී ඔයාට බ්‍රීත් කරන්න අමාරු නෑ. ස්ට්‍රෙච් කරද්දී ඔයාට වේගෙන් යන්න බෑ. ඒතර ඔයාට ගන්නට මොඩරේට් ස්පීඩ් එකක් හැදෙනවා එතන. මේ විදිහට කතා කරලා බලන්න අනිවාර්යෙන් මාක්ස් වල වෙනසක් වෙයි.